ආයුබෝවන් හැම දෙනාටම. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයා PickMe එකට ලොග් වෙන්නේ කියලා. ඉතින් PickMe driver එකට ඔයා ඇප් එක වල ලොග් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉස්සෙල්ලම ඔයා මෙන්න මේ ඩ්‍රයිවර් ඇප් එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට පෙන්නනවා. මෙතනදී ඔයා තෝරගන්න ඕන ඔයාගේ ලැන්ග්වේජ් එක. ඔයාට ලේසියම මෙතන තැමිල් නම් තැමිල්, සිංහල නම් සිංහල, ඉංග්‍රීසි නම් ඉංග්‍රීසි. මෙන්න මේ තුනෙන් ඔයා ලේසි ඔයාට දන්න එක ඔයා මෙතනදී තෝරගන්න ඕනේ. ඉතින් මම ඉංග්‍රීසි තෝරගන්නවා. තෝරගත්තට පස්සේ මෙන්න මෙතන එනවා ඔයාලගේ ඩ්‍රයිවර් ID එක. ඔයාලට වෙනම ඩ්‍රයිවර් ID එකක් ඇති, ඒක ඇතුළත් කරන්න ඕනේ. නැත්තම් ඔයාලා රෙජිස්ටර් වෙලා ඉන්න ෆෝන් නම්බර් එක, මොබයිල් නම්බර් එක හරි ඩ්‍රයිවර් ID එක හරි තමයි මෙතන ඇතුළත් කරන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ඩ්‍රයිවර් ID එක ඇතුළත් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ next කියන බටන්, කහ පාට බටන් එක ක්ලික් කරගන්න. හරි, ටික වෙලාවක් ගිහිල්ලා ඔයා රෙජිස්ටර් වෙලා තියෙන ෆෝන් නම්බර් එකට පින් එකක් එවනවා. ඉතින් මේ ඉන්නේ ඒ විදිහට පින් එකක් එව්වට පස්සේ ඔයාට ඒ ඉලක්කම් අතරේ පින් එක මෙතන ටයිප් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා වෙරිෆයි වෙලා ඔයාගේ ඇකවුන්ට් එකට මෙන්න මේ විදිහට ලොග් වෙන්න පුළුවන් වෙනවා.